హాయ్ బాండ్ కిల అల హమ్మో మాద థెల్ ఆఫ్ ఇన్లండ్ యూట్యూబ్ ఛానల్ దగ్గర ఆదరేం పిలిగాన్న థింగ్ టంబ్నేల్కి దాకా మొగులు దాన్న అద కథాగ్రాన్ని అన్ని మన వగి టాపిక్కే కాదు కియలా వీడియో ఇక్కడ అన్న కలిం పొడి దాక మదక్కరాన్నోని మాగే ఛానల్కి మే వెనక అప్లోడ్ ఎలా తీయండి స్టూడెంట్ వీసాస్ సంబంధం స్టూడెంట్ వీసా కాక కలిగిన కుహమద్ మేట ఎన్ని కియన ప్రాసెస్కి ఏ టు ఇజెడ్ విస్తర స్టూడెంట్ వీసా కాక్తమ్మాయి మేట ఎన్న తీయన దానట తీయన గొడాక్ దూరడ సక్సెస్ ఆప్షన్ ఎక్క ఇథింగ్ స్టూడెంట్ వీసా ఎక్కింగ్ కుహమద్ ఎన్ని కియన విస్తర తమ్మాయి మాగే ఛానల్కి వీడియో ఎక్కిమ్మ మాగే కథా కల తీయను ఇథింగ్ మే వీడియోకింగ్ మే టాపిక్ కథాగరణ హేతు గోడ దినక్ మాకే కమెంట్ సెక్షన్ కే అహాల తిబ్బున వర్క్ వీసా వల్ల ఫిన్లాండ్ వల్ల ఎన్న పులువంద మెచ్చర గానక్ అరగిన వర్క్ వీసా ఎక్కడ దాలా దినో కీలకిన మీకు ఎత్తద ఓవాగే ప్రశ్న కూడా అహాల తిబ్బ ఐ థింక్ ఎక్కింగ్ ఎక్కడ కమెంట్ కరా మమ హ్యాబై మట హీతున గుడాక్ ఈ సంబంధం ప్రశ్న అయిన నిసా ఇకైనా కథాగరం నోని సహా మమ మేరాటట మమ సహా మాగే హస్బెండ్ మేరాటట స్టూడెంట్ వీసా సహా డిపెండెంట్ వీసా ఎక్కింగ్ ఆవత్ మే వెనుకట మమ సహా మాగే హస్బెండ్ వర్క్ వీసా ఎక్కడ మారేలా సహా మమ ఏగి డిపెండెంట్ విధిట అప్పి కంటిన్యూస్ రెసిడెంట్ పర్మిట్ కి అయిన కేటగిరీ ఇక్కడ మారేలా తీయన నిసా వర్క్ పర్మిట్ ఎక్క మెహే వెన్ని కుహుమద మొన సాధకద బలపాన్నే కొయితరం దూరట ఏక సక్సెస్ ద సహా పాసిబల్ ద కియన ఎక్స్పీరియన్స్ ఎక్క మట తీయన నిసా మా హితో ఏ విస్తర టిక వాళ్ళతికి షేర్ కరగన్న ఓని కియలా ఇదే ఛానల్ లెక్కట అవురుదుకి ఇతర వీడియోస్ దాని నిసా మా ఆయ ఒకలాంటి మా దక్కన ఆయా మాగే ఛానల్ లెక్కట అలుత్ కెనెక్ నా సబ్స్క్రైబ్ కల్లా తికటమ ఛానల్కి ఎక్కెక్కదు ఎన్ని కేలా ఆదరే మా దక్కన ఇనా అద కథాగ్రణ అనే టాపిక్ ఎక్కట యాము ఒకలాం మగిన హాలి దిబ్బ ప్రశ్నితమ్మాయి లంకావింగ్ బర్క్ వీసా ఎక్కట ఫిన్లాండ్ ఎన్న పులువంద కియన ప్రశ్నే ఇథింగ్ ఒకటి ఉత్తరాక్ దినకట ములిమ్మకి అండోని లంకా ఫిన్లాండ్ వల్ల సామాన్యం కెనడా ఆస్ట్రేలియా వల్ల వాగే స్కిల్ మైగ్రేషన్ పార్ట్ ఎక్క దానిట అందున్నలా దీలా నెహ ఒకలాంగ్ మహితాన్ని స్కిల్ మైగ్రేషన్ కానీ ముఖద్ది కీలా దాన్న అయితే సామాన్య ఏ అదాల జాబ్ కేటగిరీస్ తీనా ఏ వాట ఆ ప్రొఫెషనల్ కెనెక్నా వాట ఎక్కడ వర్క్ ఎక్స్పీరియన్స్ తీయనవనా వాట స్కిల్ మైగ్రేషన్ అర్హా ఏ అప్లై కల్లా ఎన్ను పులం పాత్ తీయన రటవాళ్ళు తీయనా నమూత్ ఫిన్లాండ్ వల్ల దానంటే హిమ పాత్ ఎక్క కందున్నల దీలా నెహే ఈలాగ కారణం అవుతామాయి ఫిన్లాండ్కి అని అన్ఎంప్లాయ్మెంట్ రేట్ ఇక యూరోప్ వల్ల టికాక్ మేమైనా కూడా వెడి రటాక్ ఇథింగ్ మట మతక హ్యాటి అంటే దేదాస్ విసి హత్తరి జనవరి మాసి డేటా వల్ల అనువ దేలక్ష అనువిద్దాకట ఆసన్న గానక్ అన్ఎంప్లాయ్మెంట్ రేట్ ఎకాక్ మే తీయనవా మా మీటా దాల లింక్ ఇక డిస్క్రిప్షన్ బాక్స్కి దాన్నాం ఆల్రెడీ ఏకి ఎతకట అత్త విస్తరే బలాగాను పులువా తుంగిని కారణాలు తమ్మాయి మెహే సియట అను నమయాక్మ ప్రొఫెషనల్ జాబ్స్ వలట వాట లాంగ్వేజ్ ప్రొఫెషన్స్ ఏమనత్తాం భాషా నిపుణత్వే కియనిక అవశ్యాయి ఎందుకంటే భాషా నిపుణత్వే కివ్వహమ మెహే ఇంగ్లీసీ భాష అవనిమే అధహస్కరాన్నే మా భాష అవ ఫినిష్ లాంగ్వేజ్ సెకండ్ లాంగ్వేజ్ విధియట స్వీడిష్ లాంగ్వేజ్ తమ్మాయి భావిషివేని ఇది వాట ఓ దెకింగ్ ఎక్క ప్రొఫెషన్స్ ఏక ఎలా రిక్వైర్డ్ మట్టమట తీయన్న ఓని ప్రొఫెషనల్ జాబ్ దగ్గర ఓయా అప్లై కరణ ఈ టామ తర్వ సామానింగ్ ఒడ్ జాబ్స్ ఏమనత్నా ఒడ్ జాబ్స్కి ఓహమో ఏ రెస్టారెంట్ క్లీనింగ్ ఏవాగే జాబ్స్ తీయనవా ఇంగ్లీష్ భాష వశనో వెన ఇంగ్లీసీ భాషావింగ్ వెడకట్యూతూ కరగాన్న పులువా హబై ఏమ జాబ్స్ వల్ల లంకావింగ్ ఎన్న బెరి హేతువము కద్ది కేలా మాంగ్ ఇస్తరహట వీడియో ఎకింగ్ ఒకలాంటే కియాగిన అన్న ఇది ఒయ ఒయ మూలిక కారణ కీపే హింద తమై మెహే ఒకలాంట లంకా విధం వర్క్ వీసా ఎక్కడ ఎన్న అమారు వెన్న తీయన హేతు నమూత్ ఐటీ వాగే టెక్నికల్ ఫీల్డ్స్ వల్ల పావిషివెన్ని ఇంగ్లీసీ భాష వితరాయి అయితే ఐటీ వలి మెహిట ఆవాయ ఇన్నో సహా వర్క్ పర్మిట్ వల్లట మెహిట ఆవాయ ఇన్నో సహా మెహి అవిల్లా
වෙන මොකක් හරි එකනේ ස්ටඩන්ට් කැටගරියකින් මෙහෙට ඇවිල්ලා IT වර්ක් වීසා වලට මාරු වෙච්ච අය මෙහි ඉන්නවා සහ ගොඩක් ඉන්දියන්ස්ලට IT jobs යනවා allocate වෙනවා offers හම්බ වෙනවා මම දන්නේ ඒකට හේතුව ඇයි කියලා I think ඔයා IT වගේ ෆීල්ඩ් එකක් ඉන්නවනම් අනිවාර්යෙන් ඔයාට පුළුවන් මෙහි වර්ක් වීසා එකට try කරන්න ඒ අරුණහම ගොඩාක් 99%ක්ම jobs වලට language requirement එක තියෙනවා ඒ ඔය කාරණා ටික නිසා මෙහි වර්ක් වීසා එකට එන්න අමාරුයි එතකොට දැන් ගොඩ දෙනෙක් මේ ප්‍රශ්නේ මෙහි වර්ක් වීසා එකට එන්න පුළුවන්ද කියලා මගෙන් මෙහෙම අහන්න හේතුව මං හිතන්නේ මේ මෑත කාලෙදී ගොඩාක් pages වල සහ channels වල ෂෙයා වුණා මේ talent boost කියලා ප්‍රෝග්‍රෑම් එකක් ළඟදී හඳුන්වලා දීලා තියෙනවා මේකෙන් ගොඩක් එන්න පුළුවන් ඔය වගේ ලේසියෙන් මෙහෙට එන්න පුළුවන් වගේ කතා. ඉතින් talent boost ප්‍රෝග්‍රෑම් එක ඇත්තද එහෙම එකක් තියෙනවද කියලා ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබ්බා. ඉතින් talent boost ප්‍රෝග්‍රෑම් එක කියලා ප්‍රෝග්‍රෑම් එකක් මෙහි තියෙනවා. ඒක ඇත්ත. හැබැයි ඒක අලුත් එකක් නෙමෙයි. මේක 2019 දී sorry 2017 දී තමයි ඉන්ට්‍රොඩියුස් කරන්නේ ෆිනිෂ් ගවර්න්මන්ට් එකෙන් පයිලට් ප්‍රෝග්‍රෑම් එකක් විදියට මේක ස්ටාර්ට් කරනවා 2019 ඉඳන් 23 වෙනකම් ෆස්ට් ස්ටෙප් එක තවදුරටත් ඒක 2027 වෙනකම් ක්‍රියාත්මක වෙනවා කියලා තමයි මේකේ නිල වෙබ් අඩවියේ තියෙන්නේ. ඒත් මම මේකේ ඔෆිෂියල් සයිට් එක ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඒක ඇතුලේ තියෙනවා මොන ජොබ්ස් ද ඔෆර් කරන්නේ ඉංග්ලිෂ් ලැන්ග්වේජ් එකකින් මොන categories වල jobs ද තියෙන්නේ සහ ඔයාට apply කරන්න පුළුවන් විදි මොනවාද process වෙන්නේ කොහොමද ඔය හැමදේම ඔක ඇතුලේ තියෙනවා මම ඒ link එක දාන්නම් එතකොට මම ඊළඟට කතා කරන්නම් එහෙම program එකක් තිබිලත් ඇයි ලේසියෙන් මෙහෙට එන්න බැරි කියන එක මෙහි දැන් work permit කියන එක handle වෙන්නේ ඔයා ලංකාවේ ඉඳන් apply කරත් ඔය ෆින්ලන්ඩ් ඇවිල්ලා apply කරත් එකම විදිහට තමයි ඔයාගේ work permit එක handle වෙන්නේ උදාහරණයකට දැන් මම ඔයගලන්ට කලින් කිව්වා මම මගේ husband work permit කියන process එකේ ගියා සහ අපි permit මාරු කරා කියලා ඉතින් එතකොට මම දන්නවා මෙහි ඉන්න කෙනෙක්ගේ process එක වෙන්නේ කොහොමද කියලා සහ ඒ විදිහටම තමයි ඔයා ලංකාවෙන් work permit එකක් දානවා නම් ඒක කරන්න අවශ්‍ය වෙන්නේ මුලින්ම ඔයාට ඕන වෙනවා job offer එකක් ඉතින් මේ job offer එක හොයාගන්න ඇත්තටම මෙහි ඔයාට websites කීපයක් තියෙනවා apply කරලා බලන්න පුළුවන් ඉතින් ඔයා 100කට දැම්මොත් ඔය IT field එකේ වුණත් ඔය 100කට දැම්මොත් ඔයාට එකකින් දෙකකින් වගේ තමයි reply එකක් එන්නේ ඉතින් ගොඩාක් උත්සාහ කරන්න ඕනේ දෙයක් මේ apply කරන process එක ඊට පස්සේ අපි හිතමු ඔයාට offer එකක් හම්බ වුණා කියලා ඔයාට offer එකක් හම්බ වුණාට පස්සේ ඔයා ඔයාගේ වීසා එක process කරන්න ඕනේ. එතකොට ෆින්ලන්ඩ් වල job visa කියන process එක handle වෙන්නේ 70% ප්‍රමාණයක් ඒකේ handle වෙන්නේ ෆින්ලන්ඩ් වල තියෙන තේ පල්වලුත් එහෙම නැත්නම් අපි කටවහරේ ටී office එක කියලා කියනවා. මෙන්න මේකෙන් තමයි ඔයාගේ work visa එකේ මූලික decision එක දෙන්නේ. ඒ කියන්නේ ආලා තමයි partial decision එක දෙන්නේ. ඉතින් මෙන්න මේ partial decision එක මත තමයි ඔයාගේ immigration decision එක, කියන්නේ ඔයාගේ final decision එක 99%ක්ම රැඳිලා තියෙන්නේ. ඉතින් TE office එකෙන් ඔයාට එකපාරට work permit එකක් issue කරන්න නැහැ. ඒකෙදි ඔයා cover කරන්න ඕනේ requirement ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මං කලින් කිව්වා වගේ ඕනම ජොබ් එකක් මෙහි තියෙන මෙහි රූල් එක තමයි ඉස්සෙල්ලාම ඔෆර් වෙන්න ඕනේ ෆින්ලන්ත ජාතිකයෙක්ට. එතකොට දෙවනියට ෆින්ලන්ත ජාතිකයෙක්ගේ අදාළ පොසිෂන් එකට නැත්නම් දෙවනියට ඒක ඔෆර් වෙන්න ඕනේ. ඒගොල්ලෝ කන්සිඩර් කරන්නේ EU countries. එහෙම නැත්නම් යුරෝපා සංගමේ රටවල්. ඉතින් ඔයා දන්නවා යුරෝපා සංගමේ රටවල් 29ක් තියෙනවා. ඉතින් ඔය යුරෝපා සංගමේ රටවල් ඇතුලේ කෙනෙක් නැද්ද මේ ජොබ් එකට කියන ප්‍රශ්නේ TE office එකෙන් අහනවා. තුන්වෙනි එක තමයි එහෙමත් නැත්නම් එයාලා කන්සිඩර් කරන්න ඕනේ EEU countries. ඒ කියන්නේ යුරෝපා ආර්ථික කලාපයේ රටවල්.
ඔයාට තේරෙනවා ඇති කොච්චර ප්‍රමාණයක් කන්සිඩර් කරලාද නන් EU එහෙම නැත්නම් යුරෝප කලාපයෙන් පිටට ජොබ් එකක් එයාලා ඔෆර් කරන්න කියන එක. ඉතින් මේක ලංකාවේ නම් ඇප්ලයි කරන ඔයාට වගේම මෙහෙ ඉඳන් ඇප්ලයි කරන කෙනෙකුට පොදු සේම් සිනාරියෝ එක. උදාහරණයකට මගේ හස්බන්ඩ්ගේ වර්ක් පර්මිට් එකට එයා ඇප්ලයි කරනකොට මේ තේ ඔෆිස් එකින් ඩිසිෂන් එක දෙන්න කලින් එයාගේ එම්ප්ලෝයව කන්ටැක් කරලා අහනවා ඇයි මේ පුද්ගලයා මේකට ගන්න හේතුව කියලා. එතකොට මෙතනදී ලැංග්වේජ් එක කියන එක අපි හිතමු මේක එම්ප්ලෝයග රික්වයර්මන්ට් එකක්නේ, අපි ලැංග්වේජ් එක ඇවිල්ලා ඔයාගේ වීසා රික්වයර්මන්ට් එකක් නෙමෙයි, ඒ අදාළ එම්ප්ලෝයර්ට තමයි ඔයාට ලැංග්වේජ් දැනුම අවශ්‍යද නැද්ද කියන එක තීරණය කරන්න පුළුවන්. එතකොට මේකෙදි ලැංග්වේජ් ගැටලුවක් නැහැ. ඔයාට ඉංග්‍රීසි භාෂාව විතරක් තියෙද්දි මේ ජොබ් එක ඔෆර් කරන්න අදාළ සේවා යෝජකයා කැමති නම් ඒකෙදි තේ ඔෆිස් එකට කිසිම ගැටලුවක් නැහැ. දැන් එතකොට දැන් මගේ හස්බන්ඩ් ලැංග්වේජ් එක එයාට නැහැ. නමුත් එයාගේ එම්ප්ලොයි කැමති එයාට ඒ ජොබ් එක දෙන්න ඉංග්‍රීසි භාෂාවෙන් කොමියුනිකේට් කරන්න පුළුවන් නිසා. එතකොට ඊළඟට එයාලා අහනවා තේ ඔෆිස් එකින් එම්ප්ලොයිගෙන් අහනවා ඇයි මේ පුද්ගලයාව මොනවද මේකට ගන්න තියෙන සුදුසුකම් කියලා. එතකොට ඒක එයාගේ එම්ප්ලෝයර් ඒකට හරි ක්ලාරිෆිකේෂන් එකක් දෙන්න ඕනේ. ඊළඟට දෙවනියට අහනවා ඇයි ෆිනිෂ් ජාතිකයෙක් කියන්නේ ෆින්ලන්ත ජාතිකයෙක් ගන්නේ නැතුව මෙයාව මේකට ගන්න කියන්නේ. ඒකටත් එම්ප්ලෝයර් ක්ලාරිෆිකේෂන් එකක් දෙන්න අවශ්‍යයි. ඊට පස්සේ තුන්වෙනි කාරණාව වෙනවා EU countries, ඒ කියන්නේ යුරෝපා සංගමයේ රටවල් වල කෙනෙක් මේකට නැද්ද කියලා. ඔන්න ඔතනදී රට ඇතුලේ ඉන්න කෙනෙක්ට මේක මෙතනින් එහාට ප්‍රොසෙස් එක යන්නේ නැහැ. මොකද එයා EU කලාපයේ ඉන්න කෙනෙක්. ඉතින් එයාට මේ ජොබ් එක ඔෆර් කරන එකේ ගැටලුවක් නැහැ. එතකොට ඒ එම්ප්ලෝයර් එහෙම නැත්නම් ඒ සේවා යෝජකයා ක්ලාරිෆයි කරන්න ඕනේ ඇයි මේ පුද්ගලයා මේකට ගැළපෙන්නේ නිසා ඇයි ෆින්ලන්ඩ් ජාතිකයකට මේක ඔෆර් කරන්න නැතුව මෙයාට දෙන්නේ කියලා. ඉතින් එතනදී මේක මේ ගැටලු දෙක නිරාකරණය කරගන්න එක ඒ තරම් ලොකු අමාරු කටයුත්තක් නෙමෙයි. ඔන්න ඕක නිසා තමයි ලංකාවේ ඉන්න කෙනෙකුටයි මෙහේ ඉන්න කෙනෙකුටයි ඉංග්‍රීසි භාෂාව විතරක් තියාගෙන ජොබ් එකක් හොයාගන්න ජොබ් එකක් හොයාගන්න නෙමෙයි වර්ක් පර්මිට් එකකට සක්සස් වෙන්න තියෙන රේට් එකේ වෙනස තීරණය වෙන්නේ ඕකේ. මොකද ඔයා ලංකාවේ ඉඳන් ඇප්ලයි කරද්දී ඔයාගේ එම්ප්ලොයර්ට බෑ ඇයි ඔයාව මේ කලාප දෙක මත ඇරලා ඔයා වෙනුවෙන් මේකට මේ කැප වෙන්නේ කියන එක ක්ලැරිෆයි කරන්න. ඊළඟට දැන් ගොඩ දෙනෙක් අහනවානේ ප්‍රොෆෙෂනල් ජොබ්ස් වලට එන්න පුළුවන්ද කියලා. එතකොට මං කලින් කිව්වා වගේ ඩොක්ටර්, ටීචර් මේ වගේ දේවල් වලට මෙහේ ලැංග්වේජ් එක 99%ක්ම වගේ ප්‍රොෆෙෂනල් ජොබ්ස් වලට ලැංග්වේජ් එක ඕන. ඔඩ් ජොබ්ස් වලට තමයි ලැංග්වේජ් රික්වයර්මන්ට් එක නැතුව සහ හොටෙල් ඉන්ඩස්ට්‍රි එකේ ජොබ්ස් වලට තමයි හැකියාව තියෙන්නේ ගොඩක් වෙලාවට ලැංග්වේජ් රික්වයර්මන්ට් එක නැතුව ඔෆර් එකක් ගන්න. එතකොට ගොඩක් අය හල් තිබ්බ ඩොක්ටර්ස්ලා, ටීචර්ස්ලා, ඉංජිනියර්ස්ලා ඕවගේ එන්න පුළුවන්ද කියලා. ඉතින් භාෂාව නැතුව අන්න ඒ වගේ ජොබ්ස් වලට අප්ලයි කිරීමේ අමාරුවක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ එම්ප්ලෝයගේ පළවෙනි රික්වයර්මන්ට් එක තමයි එතනදී ලැංග්වේජ් එක. එතනදී ඔයාට වීසා එකකට යන්නවත් ඔෆර් එකක් ගැනීමේ අමාරුවක් තියෙනවා. ඒ වගේ ඒවට ලැංග්වේජ් එක නැතුව. ඊට පස්සේ මේ ඔඩ් ජොබ්ස් වලට එන්න බැරිද කියලා අහන අයට තමයි අර මං කලින් කිව්ව කාරණාව වැලීඩ් වෙන්නේ. එකක් තමයි මෙහෙ ඉන්න එම්ප්ලෝයර්ස්ලාට ඇති වෙන්න මෙහෙ ජොබ්ස් නැති ඉමිග්‍රන්ට්ස්ලා වගේම ෆිනිෂ් ජාතිකයොත් ඉන්නවා. ඉතින් එතකොට යාළට හේතුවක් නැහැ රටින් පිට ආයව කන්සිඩර් කරන්න. අනික් හේතුව තමයි මෙහේ අර ජොබ්ස් අතර ලොකු වෙනසක් නැහැ ප්‍රොෆෙෂනල් ජොබ් එකක්ද ඔඩ් ජොබ් එකක්ද කියන එකේ. මොකද සැලරිස් හොඳ, ලයිෆ් ස්ටෑන්ඩර්ඩ් එක අවම පඩියකින් වුණත් හොඳ ජීවන තත්ත්වයක් ගත කරන්න පුළුවන් රටක් තමයි මේක. ඉතින් එතකොට ඔයා සාමාන්‍යයෙන් ලොකු පඩියක් ගන්නකොට වෙන්නේ ඔයා ලොකු ටැක්ස් එකක් ගෙවනවා ගවර්න්මන්ට් එකට. තමුන්ගේ පඩිය මත තමා ගෙවන ටැක්ස් එක තීරණය වෙන්නේ මෙහේ. එතකොට සමහරවිට ඔයා ටැක්ස් එක ගෙවලා ඉතුරු වෙන පඩිය සහ ඔඩ් ජොබ් එකක් කරන කෙනෙකුගේ පඩිය අතර ලොකු වෙනසක් නැති වෙන අවස්ථා
මෙහේ තියෙනවා. ඉතින් ඒක නිසා මිනිස්සුන්ගේ ජොබ්ස් මං කරන්නේ ප්‍රොෆෙෂනල් එකක්ද ඔඩ් ජොබ් එකක්ද කියන එකේ ලොකු පීඩනයක් මෙහි මිනිස්සුන්ගේ නැහැ. එයාලා බලන්නේ තමුන්ට ලේසි සහ පහසු ජොබ් එක කරගෙන සාමාන්‍ය විදිහට ජීවත් වෙන්න. ඉතින් එතකොට ඔයාලට තේරෙනවා ඇති ඔඩ් ජොබ් එකකට උනත් යන්න තියෙන මේ තියෙන පොඩි සුළු ජොබ් ප්‍රමාණයට තියෙන කම්පිටිෂන් එක කොච්චරක්ද කියලා ඔයාලට තේරෙනවා ඇති. ඊළඟට මං කියව භාෂාව එකක් ප්‍රොෆෙෂනල් ජොබ් වලට එන්න තියෙන අපහසුතාවය. ඊළඟට ඔය මැක්ඩොනල්ඩ්ස්, KFC වගේ ඔෆර්ස් රටින් පිටට අබෑරුතු යන්නේ නැහැ. ඒවා රට ඇතුලේ තමයි කරගෙන්නේ. ඉතින් ඒ වගේ ඒවට ලංකාවෙන් කවුරු හරි ආව කියනවා නම් ඒ වගේ ඒවට මෙච්චර ගාණක් දෙන්න මං මෙහෙම ඔෆර් එකක් දෙනවා කියලා ඒක බොරුවක්. ඉතින් එහෙම ඔෆර්ස් යන්නේ නැහැ පිටට. ඊළඟට මං කියන්න ඕනේ ඊළඟ කාරණාව තමයි අහලා තිබ්බා මෙච්චර ගාණක් දෙනවා කියලා මට ජොබ් එකක් ෆින්ලන්ඩ් වලින් අරන් දෙනවා කියලා කෙනෙක් කියනවා. මේක ඇත්ත වෙන්න පුළුවන්ද කියලා. ඉතින් මට කියන්න තියෙන්නේ මෙහි ජොබ් එකකට ඇප්ලයි කරනවා නම් ඒ අදාළ ජොබ් සයිට්ස් වලින් ඔයාම තමයි ජොබ් එක ඇප්ලයි කරන්න ඕනි සහ ඉන්ටර්විව් එකට ෆේස් කරන්න ඕනි. එතකොට ඉමිග්‍රේෂන් ප්‍රොසෙස් එක යන්න ඕනි ඔයා, ඉන්ටර්විව් එකට යන්න ඕනි ඔයා, සහ ඒ අදාළ එම්ප්ලොයර්ක ඩිරෙක්ට් ගනුදෙනු කරන්න ඕනි ඔයා. ඔය වෙන රටවල් වල වගේ මගේ කම්පැනියෙන් ඇබෑරුතු මෙච්චරක් තියෙනවා, ඒක මම ලංකාවේ කෙනෙක්ට දීලා තියෙනවා, එයාට පුළුවන් ඒකට මට සප්ලයි එක දෙන්න කියලා ඔප්ෂන් එකක් මෙහි නැහැ. එහෙම එම්ප්ලොයර්ස්ලා එහෙම ඇබෑරුතු වෙන රටවල් වල මිනිස්සුන්ට දීලා මෙහෙමට මේකට දාලා දෙන්න එහෙම කියන ෆින්ලන්ඩ් වල කොහෙවත් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඔයාට ඩිරෙක්ට් මේ අදාළ සයිට් වලට ගිහිල්ලා පුළුවන් ජොබ්ස් වලට ඇප්ලයි කරන්න. විශේෂයෙන් IT ෆීල්ඩ් එකේ නම් මං ඔයාලට කියනවා ඇප්ලයි කරලා බලන්න කියලා පුළුවන් තරම්. සමහර විට රිප්ලයි එකක්වත් එන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් පුළුවන් තරම් ඇප්ලයි කරන්න. මොකද IT ජොබ්ස් වලට ආවාය ඉන්නවා. ඉතින් ඒක ඔයා තනියෙන් කරගන්න ඕනි දෙයක්. වීසා ප්‍රොසෙස් එකත් ඒගොල්ලන් ගයිඩ් කරනවා. ඉතින් එතකොට තැරව්කරුවන් මාර්ගෙන් ජොබ් සම්බ වෙනවා කියලා කවර හරි ඔයාට මෙච්චර ගාණක් දීලා ජොබ් එක දෙනවා කියනවා නම් ඒක ගැන 99 පාරක් ඊට වැඩිය කල්පනා කරලා ඔයාලගේ වටිනා කියන මුදල් ඒ මිනිස්සුන්ට දෙනකොට ඊට වඩා හොයලා බලන්න. ඊළඟ කාරණාව තමයි දැන් මං කිව්වනේ මොනා හරි ජොබ් එකක් ඔෆර් කරද්දී ඉස්ලාම ෆිනිෂ් ජාතිකයේ ඊළඟට EU ඊළඟට EU countries ඔය හැම එකම කන්සිඩර් කරන්න ඕනේ. ඊට පස්සේ තමයි non-EU අපි වගේ රටවල් වලට chance එක තියෙන්නේ කියලා. ඉතින් මේක පොඩ්ඩක් වෙනස් වෙන තැනක් තියෙනවා. අපි හිතමු special skills අවශ්‍ය jobs තියෙනවා. දැන් උදාහරණයක් විදිහට chef කෙනෙක් ගත්තොත් මට තියෙනවා නම් ලංකාවේ restaurant එකක් මට අවශ්‍යයි කොත්තු බස් කෙනෙක්. ඉතින් ඒක ෆිනිෂ් ජාතිකයේ ඒ වෙනුවෙන් මට ගන්න බැහැනේ. අන්න එතකොට මට පුළුවන් ඒක සාධාරණේ කරන්න. මේකට EU countries වලත් නැහැ, EU countries වලත් නැහැ. මේකට සුදුසා ඉන්නේ ලංකාවේ. ඉතින් ඒක නිසා මේ පුද්ගලයාට මම මේ ඔෆර් එක දෙන්නේ කියන හේතුව ඔන්න එම්ප්ලොයිඩ් පුළුවන් ඉමිග්‍රේෂන් එකට සාධාරණීකරණේ කරන්න. ඉතින් ඒ වගේ ඔපර්චුනිටි එකක් ලැබුණාම වෙන අවස්ථාවකදී මේක ක්ලාරිෆයි කරන්න ඉතාම අමාරුයි. ඒ කියන්නේ TE ඔෆිස් එකකින් මේක TE ඔෆිස් එකකින් මේක ඇහුවම එම්ප්ලොයර් මේක ක්ලාරිෆයි නොකළොත් ඔයාට ඉමිග්‍රේෂන් එකට යන්නේ නෙගටිව් ඩිසිෂන් එකක්. ඉතින් ඉමිග්‍රේෂන් එකෙන් 99%ක්ම 100%ක්ම වගේ ඔයාගේ විසා එක රිජෙක්ට් කරන එක තමයි එතනදී වෙන්නේ. ඉතින් එතකොට ඔයාගේ චීන කෑම හදන්න, එහෙම නැත්නම් ජපනීස් කෑම හදන්න, ඔයගේ ශ්‍රී ලංකන් ෆුඩ්, ඔයගේ දෙයකට අපිට චෙෆ් කෙනෙක් ඕනේ. යා මේ ඒ ටැලන්ට් එක තියෙන වෙන කෙනෙක් මෙහි නෑ වගේ ඔප්ෂන් එකක් සාධාරණීකරණය කරන්න පුළුවන් නම් තමයි ඔන්න ඔපර්චුනිටි එකක් හම්බ වෙන්නේ. ඒක ඕකත් ඊළඟට මතක් කරන්න ඕනේ. හරි. ඉතින් ওই විස්තර ටික තමයි මට ඕගලන් එක්ක ෂෙයා කරගන්න ඕනුනේ. ඉතින් ෆින්ලන්ඩ් වලට එකපාරටම ජොබ්ස් වීසා එන්න බෑ කියලා කියනවට වඩා
එහෙම කියලා ඔගොල්ලෝම ඩිමෝටිවේට් කරනවට වඩා මට සිටුේෂන් එක ගැන තමයි පැහැදිලි කරන්න ඕනුනේ. ඇත්තටම ප්‍රොෆෙෂනල් ජොබ්ස් ඔය ටීචින්, ඩොක්ටර් ඒ වගේ ඒවට එන්න පාත් එකක් මෙහි දැනට නැහැ ලැංග්වේජ් එක නැතුව. මොකද උදාහරණයකට කිව්වොත් සමහර ඩොක්ටර්ස්ලා ඉන්නවා මෙහි ඉංග්‍රීසි කතා කරන්නේ නැති, පොඩ්ඩක්වත් කතා කරන්නේ නැති. ඉතින් ඔයාලට එතනින්ම තේරෙනවා ඇති මෙයාලා තමුන්ගේ ඉංග්‍රීසි භාෂාවට මොනවාගේ අඩු වටිනාකමක්ද මෙහි දීලා තියෙන්නේ කියලා. ඉතින් එතකොට ඔයාට ඉංග්‍රීසි භාෂාවෙන් ඇවිල්ලා මෙහි වෛද්‍ය වෘත්තිය කරන්න බෑ. ඔයාට අනිවාර්යෙන් ෆිනිෂ් ලැංග්වේජ් එක තියෙන්න ඕනේ, හෝ ස්වීඩිෂ්. ඉතින් ඔන්නෝක තමයි ප්‍රධාන ගැටලුව. ඊළඟ කාරණාව මං අර කිව්වා වගේ මෙයාලා කන්සිඩර් කරන්නේ වර්ක් පර්මිට් එකක් මුලින්ම රටේ කෙනෙක්, ඊළඟට EU, ඊළඟට EEU, එතනිනුත් එහාට කෙනෙක් නැත්තම් තමයි එතනින් පිටට යන්නේ. ඕක දෙවැනි කාරණාව. ඉතින් ටැලන්ට් බූස්ට් ප්‍රෝග්‍රෑම් එක ගැන ආයි මතක් කරෝතින්. ටැලන්ට් බූස්ට් කියලා ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා, ඒක ඇත්ත. ඉතින් ඒකෙන් ඔයාලට ජොබ් වීසා එකකට එන්න කිසිම අතරමැදි එක අවශ්‍ය නැහැ. ඒකට ඇප්ලයි කරලා බලන්න පුළුවන්. IT ෆීල්ඩ් එකේ නම් මම ආයි මතක් කරනවා විශේෂයෙන් ඇප්ලයි කරන්න. සහ ඔයාට හොටෙල් ෆීල්ඩ්, රෙස්ටරන්ට්, චෙෆ් මේ වගේ ෆීල්ඩ් වල නම් ඔයාට පුළුවන්. මෙහි තියෙනවා සිටි එකක් ලැප්ලෑන්ඩ් කියලා, නත්තල්සියාගේ විලේජ් එක. ඉතින් මේක අවුරුදු පුරාම ටුවරිසම් රන් වෙන සිටි එකක්. ඉතින් මේ පැත්තේ තියෙන ජොබ්ස් වලටත් ඔන්නවට පුළුවන් ඇප්ලයි කරලා බලන්න ඔපෂන්ටි එකක් ලැබෙයිද කියලා. ඉවි වර්ක් වීසා සම්බන්ධයෙන් ඕක තමයි කියන්න තියෙන්නේ සරලව. ඉතින් ගොඩක් අහලා තිබුණා නර්ස්ලට කෙයා ගිව විදිහට මෙහෙට එන්න පුළුවන් කමක් තියෙනවද කියලා. එහෙම පාත් එකක් දැනට මෙහි නැහැ. කවුරු හරි එහෙම කියනවා නම් ඔයාට සිද්ධ වෙනවා ස්ටුඩන්ට් විදිහට මෙහිට ඇවිල්ලා අදාළ කාලේ ඉගෙනගෙන ලැංග්වේජ් එක හදාගෙන රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් විදිහට මෙහි ලියාපදිංචි වෙන්න. ඒක පොසිබල්. සහ ඒක කරන්න පුළුවන්. ගොඩ දෙනෙක් ඒක කරනවා. රට ඇතුළට ආවට පස්සේ සමහරට ඔයාට ලැංග්වේජ් එක නැතුවත් ජොබ්ස් හම්බ වෙන අවස්ථා තියෙනවා. නමුත් ලංකාවේ ඉඳන් ඔයාට කෙයා ගිව කෙනෙක් විදිහට ඩිරෙක්ට් එන්න ඔපචුනිටි එකක් දැනට මෙහි සකස් වෙලා නැහැ. ඉතින් ওই කරුණු ටික තමයි කියන්න තියෙන්නේ. මම ටැලන්ට් බූස්ට් ප්‍රෝග්‍රෑම් එකේ සියලුම ඒ වෙබ් අඩවියට අදාළ ඔෆිෂියල් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දානවා. ඔයාලට පුළුවන් ගිහිල්ලා තොරතුරු හොයලා බලන්න. ඉතින් ෆින්ලන්ඩ් ඉන්න කෙනෙකුගෙන් ඇහුවොත් මම මේ කියපු විස්තර ඒගොල්ලෝ ඔයාට තහවුරු කරයි. ඇත්තටම රට ඇතුලේ ඉන්න අයටත් ජොබ් එකක් හොයාගන්න කොච්චර අමාරුද කියලා. ඉතින් ඒක නිසා කවුරු හරි කියනවා නම් ඔයාට ජොබ්ස් මෙහෙම මෙච්චර ගාණක් දුන්නොත් මට ඔයාට ජොබ් එකක් දෙන්න පුළුවන් කියලා, ඔයා හොඳට කල්පනා කරලා බලලා ඩිසිෂන් එකක් ගන්න ඕනේ. ඉතින් ඔය විස්තර ටික තමයි මේ වීඩියෝ එකකින් ඔයාලත් එක්ක බෙදාගන්න අවශ්‍ය වුණේ. මම දෙවැනියට ඔයගලන්ට ගේන්න හිටියේ ෆින්ලන්ඩ් වල ප්‍රෙග්නන්සි එකක් හැන්ඩල් වෙන්නේ කොහොමද කියන වීඩියෝ එක. හැබැයි මේ කමෙන්ට් සෙක්ෂන් එකේ මේ ප්‍රශ්නේ ගොඩාක් අහලා තිබ්බ නිසා මට හිතුණා මේක ගැන ඉක්මනට වීඩියෝ එකක් ගේන්න ඕනේ කියලා. හැබැයි වීඩියෝ එක ටිකක් දිගයි. ඉතින් ඔයාට අදාළ තොරතුරු ස්කිප් කර කර බලන්න ගිහිල්ලා එන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.